ආයිබෝවන් ඔබ කවුද? ආයිබෝවන් මම දෙදුරු සස්මිත රැත්තවාට දන්න විදිහට මම ටෙක් විෂන්. ඔයා මේ දිනවල මොකද කරන්නේ? මම මුලින්ම ගයන්නගේ 50k සබස්ක්‍රයිබ් වලට හදවතින්ම සුබ පතනවා. ඒ වගේම මම මේ දවස්වල වීඩියෝ එඩිටින් වගේ දේවල් ගැන මගේ ඔඩියන්ස් එකට කියලා දෙනවා මගේ YouTube channel එක හරහා. ඒ වගේම මම මේ දවස්වල වෙබ් ඩිසයින් ගැන අධ්‍යාපනය ලැබමින් සිටිනවා. මම 2000 O level ඉවර කරලා මේ වෙනකොට ගෙදරට වෙලා ඉන්නේ. ඔයා SLPCL එකේ channel එක අඳුරගන්නේ කොහොමද? සුපිරිම PC games 10 වල comments අස්සේ තිබිච්ච මගේ මුලින්ම මම SLPCL එකේ YouTube channel එක අඳුරගන්නේ low budget PC build කරන YouTube channel එකක් විදිහට. ඒ වගේම අපේ තියෙන පොඩි budget එකට අනුව කොටේෂන් එකක් හදලා දෙන YouTube channel එකක් විදිහට තමයි SLPCLK YouTube channel එක මම මුලින්ම අඳුරගන්නේ. ඔයා SLPCLK channel එක ගැන මොකද හිතන්නේ? 6000ක් විතර වෙනවා කොල්ලෝ 16GB RAM එක 20000ක් 18000ක් අතර වෙනවා. ඉමන්ත SLPCLK channel එක ගැන කියනවා නම් කොච්චර දේවල් ගයන්නට තිබ්බත් කොල්ල හැමෝටම එක විදිහකට සලකගෙන ඕනම කොල්ලෙක්ගේ ඕනම ප්‍රශ්නකට උත්තරයක් දීලා කොල්ලෙක්ගේ මැෂින් එකක් නැත්නම් ගේම් එකක් වැඩ කරන්නේ නැත්නම් කොහොම හරි එක හදාගන්න හෙල්ප් කරන පට්ටම නිහතමානී කැරක්ටර් එකක් විදිහට තමයි මම SLPCLK channel එක දකින්නේ. SLPCLK සහ Redkin LK computers එකතු වෙලා 50k sub වලට ඔයාලට giveaway එකක් දෙනවා. ඔයා ඒ ගැන මොකද හිතන්නේ? මුලින් මේ 200 සාර්ථක වෙන්න කියලා හදවතින්ම සුබ පතනවා. ඒ වගේම SLPCLK සහ Redkin LK computers වලට ස්තුතිවන්ත වෙනවා මේ වගේ වෙලාවක මේ වගේ giveaway එකක් දෙන එක ගැන. ඒ වගේම Redkin LK computers වලට ස්තුතිවන්ත වෙනවා SLPCLK YouTube channel එකට මේ වගේ sponsorship එකක් දෙන එක ගැන. ඔයා ඒ giveaway එක win කළොත් ඔයාලට ලැබෙන ප්‍රයෝජන මොනවද? ඔව් ඇත්තටම මට ඒ වගේ giveaway එකක් win කරන්න හම්බුනොත් මම මැෂින් එකේ තියෙන performance මට වැඩි කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම වීඩියෝ වල quality එක මට ගොඩක් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම මට giveaway එක win කළොත් මගේ මැෂින් එකේ speed වගේ දේවල් වැඩි කරගන්න හැකියාව ලැබෙනවා. එහෙනම් ආයෙත් දවසක අපි හම්බ වෙමු. ආයිබෝවන්.